അമ്മടെ ശരി നമ്മ കീനക്കോട്ടെ ആ പറഞ്ഞ കല്യാണം ഇത്ര എന്ത് ഓ ഓ ഓ അമ്മടെ ശരി വേദാന്നത് കിടക്കുന്നതാണ് മേ ആ നേത സമ്പ സമ്പടെ മഹാൻസി കൂടാ ලොකු වෙනසක් වෙනවා ආය බලන්න දෙයක් නෑ බලන්නම දෙයක් නෑ දෙපැත්තේ පාර්ලිමේන්තුව වාගේ පුටු ටිකක් තියෙනවා මේ පේනවනේ දැම්ම මේ පැත්තට ඉන්න හිතන්න එපා කැලුම් අයියා මනුස්සයා දිනයිද මේ ජලතාව දැක්කහව අපේ හාමුදුරුවනේ වට දැන්ටවත් වත් දිලල ඉවරයි අව දැන්ටවත් දිලල ජය වේවා ජය වේවා වට ඡන්දේ තුල්ලු නොදුල්ලු අය වලාපේ ගහපු අය නැති අය ඔක්කොන්ටම මම මලේට ආවම ඔක්කොන්ටම සලකනවා යමයි එතකොට ඔගොල්ලොන්ට සතුටු වෙයිද සතුටුයි ගොඩක් පුණ්‍යේ ඉන්නවද කතාවක් තියෙනවා මෙන්න මේ වගේ ඇමතිතුමා තරහ වෙනවා කිව්වට කොටනම් කොට වගේ අපි වගේ කොට කට්ටියට ඒගොල්ලන්ට දෙනවා කම්කරු එතකොට මේ ඔබ ටිකක් ඉන්න ටිකක් එන්නකෝ මෙහෙ මෙහෙට එන්නකෝ අනේ අම්මේ උස කොල්ලන්ගේ නේ ආ බලන්නකෝ කෙට්ටු අය ගැන කියන්න මේ දවස්වල ටිකක් බයයි කෙට්ටු කියනකොට සමන්ත hina වෙනවා මේ මේ උස අය කෙට්ටු අයට මොකද දෙන්නේ ඇමතිතුමා කෙට්ටු අයට දෙනවා සිකියුරිටි සිකියුරිටි කම දේලෝ කෙට්ටු අය සිකියුරිටි ගා ඕක හොඳ හොඳට මම බලේට ආවම පෙට්‍රල් බිල අඩු කරන රුපියල් 80 ගේ නෑ ආ මේ එහෙම කියනකොට හරක් කෑ ගහනවා ඒයි තව මම බලේට ආවම මේ රට දුක් විඳින ජනතාවට ඒ පඩියට වඩා දෙගුණයක් ගෙවල්ලා මම පොරොන්දු වෙනවා ජනතා පරමාධිපත්‍ය ආරක්ෂා කළා රටේ බහුතරයක් ඉන්න ජන සමාජයකට වොක්ස්වැගන් කර්මාන්ත ශාලාවක් ඇති කළා මේ අය හැමෝම නගා සිටුවන්න කටයුතු කරනවා සුදුමල් ඉස්සරහට ලෝඩ ඉස්සරහට දැන් අර ඡන්ද ප්‍රතිඵල කියන්නේ හදල්ලේ අපි ඡන්ද ප්‍රතිඵලේ පොඩ්ඩක් අහලා ඉදිමු නේද මං දිනල ඇතිනේ ඔව් මෙන්න විශේෂ ප්‍රවෘත්තියක් වෙලක්කඩේ ආසනය ගරු නගරාධිපති පාර්ලිමේන්තු මන්ත්‍රී දොරන්දර නෙල්සන් මහතා ලබාගත් ඡන්ද සංඛ්‍යාව 265යි රොමැන්ටික් සංගීත කණ්ඩායමේ නුවන් ලංකා ලබාගත් ඡන්ද සංඛ්‍යාව 36යි නවත්තමල්ලා ටීවී එක නවත්තමල්ලා මොකද යකෝ මේ ටීවී එක නවත්තමල්ලා උඹලා මනවද මට මේ කරේ උඹලා මගෙන් කහලා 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 උඹලා කහලා අර පැත්තට ගිහිල්ලා ගැහුව නේද යකෝ ඡන්දේ ඔහු යකෝ අපි ගැහුවේ නැතෝ අත මොකද යකෝ මේ කරේ අලේ වාට මොකද මේ උනේ කරලා දිවරණිදි නොලබා ගමටම වැඩ කරලා සමටම සෙත සදලා තුන්නත් ඉතිං එදා මනාප නැතිව මෙදා පැරදිලා අපේ මැතිතුමා අයෝ තුන්නත් ඉතිං එදා මනාප නැතිව මෙදා පැරදිලා අපේ මැතිතුමා ඒ පාර උඩින් දිල්ලේ මං හා පාර ඇපත් නෑලේ බං මොකක්ද කරපු වරද මං හෝ හොක්ස් වැගෙන් සිංහෝරේ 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 ඒයටේ ගියාවේ වැරදුනේ මං ලැබියුනේ මං ලුබලට නං මොකද ඉදි හොඳ වැඩේ සිංහෝරේ අයියෝ අපි දෙනවා වැඩිවා මං කොහමද මක් දැන් පාර බහැල යන්නේ දැන් ඔයාලා ගණන් ගන්න නේ දැන් කවුද මම මාව ගණන් ගන්නේ
පාරට තර දැන්නේ මං අමේ කාපට් වියලට ලයි දුන්නේ මං ඒ දොර හදලා දුන්නේ මං ඔච්චර කරලත්ත බට සැලකුවෙන් හැනේ මුම්බට මෙම හොද පාඩන් අපිට සිංජෝරේ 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 ගියදේ ගියාවේ වැරදුලේ මං හැදිවුලේ මං උබලටලල් මොකද ඉදිල් සිංජෝරේ ඊ දෙනෙක රට යව්වද බල් ඌව චන්ද ගහලර රාලිකමල ඇරිය පිට රට දැංගුණය තුන්න ගොවියට හලේ කරලත් කතිරෙනෑ මට අති අය ඇති අය කෙරුවා හාගෙත් දුක සැප බැලුවා මුන් කල ගුණ අමතක කෙරුවා සිංජෝරේ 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 ගිය දෙකියාවේ ඇරදුනේ මං රැදිවුනේ මං උබලට නං මොකද ඉදිල් සිංජෝරේ දැව මට යන්නෙල්ල වහලයක් අන්න නෑනි කොල්ලා මට ට්‍රාන්ස්පෝට්ටයක් අත් දෙනවද තමේ යන්නකෝ ඇමතතුමා හරි වගේ වැඩේ කරලා ඉන්නකෝ කතා කරන්න යන්න එන්න වාහලයක් නෑ හොඳ වැඩේ මගේ වටේ හිටපු බොඩි ගාඩ්ලත් නෑ අර ඉන්න බාලේ දැන් අවුරුදු ගණන් ගන්නේ නෑ පත්තරවල මගේ විස්තර නෑ ටීවී එකේ දැන් පෙන්නන්නේ ආලේ දැන් මට ඉඳල වැඩක් නෑ සිංජෝරේ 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 ගියතේ කියාවේ වැරදුලේ මං ලැතිවුලේ මං උබලට ලල් මොකද ඉදිල් සිංජෝරේ සිංජෝරේ හලේ මට මොකද මේ උනේ සිංජෝරේ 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 ගියදේ ගියාවේ වැරදුනේ මල් නැතිවුනේ මල් ලුබලට නම් මොකද ඉදිල් සිංජෝරේ බල සැරේ අපි තෙමුකෝ වැටි මේ ලබන පාරවත් මට සලකල්ල ලබන පාර සලකන්න ඉතින් වැඩ තියෙන්න ඕන නියමට වැඩ නැත්තම් තමයි සතුටින් ඉන්න හොඳේ සතුටින් කරගෙන යන්න හොඳේ මේ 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 සුදුමාත්‍යා ඔය සතුටින් ඉන්න හොඳේ මේ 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 මෙච්චර වෙලා මෙතන හොඳට තිබ්බා හරිද ඒ එහෙ කනවා වගේ මෙතනත් මේ අපිට ගුණ කට වෙනවා සිද්ධ කරලා යන්න බා මගේ දෙයියෝ ඔයා සතුරි එන්න එන්න අපේ ගෙදර එන්න එන්න මොනවද මනස බලන්න එන්න එන්න පව් මම් පව් එන්න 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 අපේ ගෙදර එන්න එන්න පව් ආදරෙයි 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 පව් ජය වේවා සතුටින් ඉන්නවද පොඩි හුවක් දෙමුද